Welcome to Iebay channel. Hazardous material policy කරන්න බෑ ඒක නිසා අයින් වෙච්ච item එකක්. ඉතින් do not list කියන playlist එකට තමයි යන්නේ. awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ වගේ item තියෙනවා ephelponline@gmail.com කියන email address එකට එවන්න. video remove කරලා mention කරලා. එතකොට බොහොම පහසු වීමට හොයාගන්න. ඊට අමතරව anthonymendis.com website එකෙත් මේ ගැන items ගැන දන්වලා තියෙනවා. එතකොට කරන්නේ මොනවාද item ගත්තොත් #epel research කියන එකකින් ඔයාලට හොයාගන්න පුළුවන් මේ මොනවද කරන්න පුළුවන් items කියලා. We have removed your listing because you didn't follow our hazardous material policy. policy කියන තමයි අතරම කියලා තියෙන කරන්න බෑ කියලා. එතකොට following කියලා ඒගොල්ලන්ගේ දාවලා තියෙන දේවල් ටිකක් කියලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් තමයි අපි අතරම බලන්න ඕන මොනවද කරන්න බැරි කියලා item එතකොට කරන්න පුළුවන් item ටික අනිවාර්යයෙන්ම ඉතුරු වෙනවා. මේකේ තියෙන්නේ දාලා colorful magic smoke tricks, Halloween props, fire tips, toy composition. ස්මෝක් මම හිතනවා හරියට කියවන්න නැති කියලා. ස්මෝක් එකක් සම්බන්ධයෙන් තමයි තියෙන්නේ. මෙන්න මේක item එක. ඉතින් මේක hazardous material policy යටතේ ඒගොල්ලෝ violation එකක් විදිහට අයින් කරනවා. ඒතර කවුරු මේක දාලා තියෙනවා. මම හිතන්නේ Halloween කාලේ කරපු මේ බ්ලිස් කරලා තියෙන නිසා තමයි මේක උඩට එන්නේ නැත්තේ. කවුරු කරනවා නම් දාලා තියෙනවා නම් alert එකක් විදිහට එනවා. අර හැමදාම කියනවා වගේ zero first එක එන්නේ education warning එකක්. ඊට පස්සේ ඔයාට කරගන්න පුළුවන් මම ගොඩක් වීඩියෝ කළා මම පුළුවන් වුණොත් තව එකට තව වීඩියෝ එකක් කරන්න ඒ first warning එකේදී you can act smartly කියන smartly මේව කරන්න පුළුවන් ඉතින් එතනින් එහාට වාදිකටම කරනවා නම් තමයි ගැටලු සාගත දෙයකට මුහුණ පාන්න වෙන්නේ ඉතින් මේ වගේ item එකක් තියෙනවා නම් කරන්න යන්න එපා don't try this at least එකට දාගෙන try කරන්න යන්න එපා බොහොම safely sell කරන්න Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ඉපැල් හබ් එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධ ඉදිරියට යන්න අපිට ජයන් ජය. All the very best. Bring Sri Lanka. Happy selling.